ලංකාවට ගන්න ගොඩක් කටි කතා කරලා තිබ්බා. ඒ කියන්නේ මම ෂෙයා කරගෙන තිබ්බා. ඉතින් ලංකාවට ගත හැකි සයිට් එකකට. ඉතින් ඒකක් තියෙන්නේ. ඉතින් ලොකු දේවල් වේරිකක් තියෙනවා මේවා කරන්න. කොට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනොත් ඒ කියන්නේ නෝද කියන එක මුලින්ම තේරුම් ගන්න තියෙන රික්වයර්මන්ට් එක තියෙනවද කියලා මැනුවලි චෙක් අවුට් කරලා මේකත් ඒ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. තියෙනවා එකෙන් ෂෙයා කරලා මොන ළඟේ කම්පැනි කවුරු වුණත් එතකොට මේකේ growth එක මෙන්ෂන් කරලා තියෙනවා. කොච්චර විදිහට මේ ප්‍රොඩක්ට් එකට කොච්චර දුරට කරන්න කොච්චර දුරට හොඳයිද කියන එක අපැල්ල කරන්න බෑ. එතකොට කාවේ පේ අවුට් පාර්ට් මහර ඒවා කරන ඒවා තියෙනවා. ඉනයිස් කරන එකක් කරන්න පුළුවන්. ඒක මුලින්ම මේ ටික ඕන කෙනෙක්ට මේක විස්තර කරේවල් කියලා. ඉතින් තමයි select the type of integrator which suits your needs. වාගේ අවශ්‍ය ඔයාට ඕන විදිහට මෙතනින් ගන්න පුළුවන්. ලංකාවේ ඇතුළේ ඉන්න ඉතින් මැග්නට් ඉතින් ඕන එකට ඔක ගන්න පුළුවන්. ඒ ප්ලගින් එකත් එක්ක මේගොල්ලෝ කරන දේවල් ටික ඔයා මොනවද මේ ක්‍රයිටීරියාස් මෙන්න මේ කෙනෙක්ට මේව කරන්න පුළුවන්. ක්‍රොස් බෝඩර් පේමන්ට්ස් ඔකලින්ම Payoneer බැංක් account එකට යන කතා කරලා කියන්න පුළුවන්. හැබැයි ඒක මම කලිනුත් කරා මම හිතන්නේ ඔයාගේ තියෙන්න ඕන එකට ටර්න් ඕවර් එකක්. ඒ කියන්නේ 10000 කරනවා කියන එක කරගන්න හැකියාවක් නැහැ කියලා ඉතින් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේක දැන් මේක Q දෙවනි දී මේක ටිකක් වෙනස් වෙන්න පුළුවන්. ඒ ක්‍රයිටීරියාස් එකයි මොනම් ප්ලගින් එකෙන් ගන්න චෙක් වෙනවා ලංකාවේ. ඉතින් එහෙම තියෙනවා නම් ඉතින් USD මම කියන්නේ ඒ වගේ ඕඩර්ස් හරි මොනවා හරි ඉතින් මේකෙදී කරන්න ඕන හොංකොං වල හොංකොං වෙනස් වෙයි ලෝකල් එකට ඉතින් දැනට ඉන්නවා නම් මේක ඇතුලෙන් තමයි කරන්න ගාව ඒජන්සි එකක් වෙනම තියෙන ෆී එකක් කරන්න ඕන $8 ඒක ඩිස්කවුන්ට් එකක් හරි නම් ඕගොල්ලෝ කොච්චර කියන එක මත ඒක තීරණය වෙන්නේ එක්සැම්පල් එකට මට ඉන්ෆර්මේෂන් දුන්නා මම දුන්නට පස්සේ එතනින් බලනවා මොනවාද කරන්න පුළුවන් වෙබ්සයිට් එක අන්න ඒ විදිහට තමයි මෙන්න නෝමලි ගිය ගමන් කරනවට වගේ ඇසස් කරලා කරන එකටත් හේතුව ඔබ හැමෝටට ඉතින් ඒ හරියකනේ කලුනේ එන අපි නෙමෙයි මුළු ලෝකෙම දන්න නිසා තව සිකියුරිටි රීසන්ස් තියෙනවා කොහොම හරි වේවා මේක අරගෙන දෙන්න මට කතා නිමම රික්වයර්මන්ට්ස් එක මේක ආමුණාට බලි ඕපන් වෙනවද කියන එක අපි ඕන I think ඕන කෙනෙක්ට ඒක up to next level එකට ගන්න හැකියාව තියෙනවා මොනවද ගොල්ලෝ මේක එවලා ගොල්ලෝ රයිට් මේක ගන්නකොට ඔයාට ඔයාගේ හිස්ටරි අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක ගියේ කියන විදිය. හරියාකාරව තියෙනවා නම් ඔයාට ගන්න හැකියාව ටික චෙක් වෙන්නේ ලංකාව පුළුවන් ඒක මේ ඒකේ ෆයිනල් වර්ඩ් විදියට ඒක ඉවර මේ
විවර කරනවා කියලා කිව්වා ඔයගොල්ලන් on board එක කියන්නේ මේක enable කරගන්න පුළුවන් වෙන්නේ ඒගොල්ලන්ගේ අන්තිමටම ඒගොල්ලෝ බලන විදිහ. ඉතින් මං හිතන්නේ ගොඩක් කට්ටිය නැතුව ඇති 10000 මේකන හැබැයි කෙනෙක් ඉන්නවනම් right මම දැනට කරගෙන යනවා ඒ අතරතුරේ ඒ මට්ටමේ ඉන්නවා කියන කෙනෙක් ඉන්නවනම් කියන්න නැත්තම් මේ සාමාන්‍ය විදිහට නෙමෙයි අර next level එකට. ඉතින් ඉදිරියට යද්දී Q2 Q3 Q4 විදිහට යද්දී අවුරුද්දේ මේවා වෙනස් වීම හැකියාව තියෙනවා. හැබැයි අපි පෙන්වන්න ඕන මම කලින් කිව්වා අපි වෙන්නන්න ඕන අපි කොච්චර දුරකට sales කරනවද කියන එක Payoneer checkout එක අපිට enable වෙන්න free. නැත්තම් manually තමයි review වෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් description එකේ තියෙනවා ඒකට fill කරලා තියන්න කෙනෙක් සම්බන්ධ කරගන්න. Right? Thank you for watching. Hena. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. This channel keep el hub. Bekat subscribe karan. Anthony channel එක තියෙනවා. යක්ෂකයා තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් දිරපු ජය. And all the very best. Bring Mother Sri Lanka. Happy selling.